මහන මැෂින් එකේ ඉදිකටුව ගලවන්න හරි හයි කරන්න හරි ගියාම ඉදිකටුව නීඩල් ක්ලෑම්ප් එකේ නට් එකෙන් තද වෙලා. එතකොට ගොඩක් අය කරන වැඩක් තමයි මේ නට් එක අඬුවෙන් හරි ස්ක්‍රූ පිනිනකින් හරි අල්ලන එක. දැන් ස්ක්‍රූ පිනිනකින් අල්ලන කියනම වරදක් නැහැ. පොඩි ස්ක්‍රූ පිනිනකින් අල්ලනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. නීඩල් ක්ලෑම්ප් එකේ නට් එක කැඩෙන්නේ නැහැ. නමුත් අඬුවකින් අල්ලලා ලොකු බරක් දාලා අල්ලපු වෙලාවට හරි ලොකු ස්ක්‍රූ පිනිනකින් අල්ලපු වෙලාවට හරි බොහෝ වෙලාවට අපිට දකින්න පුළුවන් නීඩල් ක්ලෑම්ප් එක කැඩෙනවා. ඒ වෙලාවට මුකුත්ම කරගන්න බැරි විදිහට අසරණ වෙනවා. මැෂින් එකේ මහන්නත් බෑ, ඉදිකටුව මාරු කරගන්න විදිහක් නැහැ. නීඩල් ක්ලෑම්ප් එක කැඩිලා ඒ වෙලාවට සමහරක් අයට මැෂින් එක හදාගන්න කෙනෙක් හොයාගන්නවත් බැරුව යනවා. ඉතින් ඒ වෙලාවට කලබල වෙන්නවත් තමන්ගේ වැඩ අතපසු කරගන්නවත් උවමනාවක් නැහැ. යන්න හાર્ඩ්වෙයාර් එකට ගිහිල්ලි වෙලා අරගෙන එන්න high speed hacksaw blade එක. high speed hacksaw blade එක කියලා කොහොම එකපාරටම ඕගොල්ලන්ට ඉතින් නම පුරුදු නැහැ. කඩේට ගිහිල්ලා අර කියත් පටියක් පයිප් කපන්න, PVC පයිප් කපන්න ගැන කියත් පටි. ඒ කියත් පටියක් ගන්න. ඊට පස්සේ කඩේට ගිහිල්ලි ඉවරලා තියෙන ලාභම කියත් පටිය ගන්න එපා. hacksaw blade එකක් ගන්න high speed hacksaw blade එකක්. high speed hacksaw blade එකකුයි normal hacksaw blade එකකුයි දෙකේ වෙනසක් තියෙනවා. high speed blade එකේ අපිට ඉක්මනින් සහ පහසුවෙන් කපන්න පුළුවන්. ඉතින් ගණන් අඩු රුපියල් 20කට 30කට තියෙන එකක් ගන්නෙ නැතුව high speed එකක් ගන්න පොඩ්ඩක් මිල වැඩි. අරගෙන ඇවිල්ලි ඉවර වෙලා needle clamp එක මුලින්ම needle bar එකට hacksaw blade එක හේතු කරලා පහළට හිමින් සැරේ කපාගෙන යන්න. මේක එකපාරටම කපන්න ගත්තාම කැපෙන්නේ නැහැ. මට මේක කරන්න බෑ කියලා හිතෙනවා. නමුත් ඒක කරන්න පුළුවන්. ලොකු බරක් දාගෙන ආයාසයෙන් කරන්නේ නැතුව හිමින් සැරේ needle clamp එක මුලින් කපන්න. දැන් ඔබට පේනවා ඇති needle bar එකට හේතු කරලා needle clamp එකට උඩින් hacksaw blade එක තියලා හිමින් සැරේ කපන්න පටන් අරගෙන කපාගෙන යනවා. එතකොට අපි මේ කපන වෙලාවට හැම වෙලේම හරි විදිය තමයි මේක ෆ්‍රේම් එකකට දාලා කපන එක. නමුත් දැන් අපිට මේ මැෂින් එකේ needle bar එක ඇස්සේ ෆ්‍රේම් එකකට දාලා කපන්න බෑ. එතකොට අපිට අතේ තියාගෙන තමයි hacksaw blade එකෙන් කපන්න වෙන්නේ. ඉතින් මේ වෙලාවට බලන්න අපි දන්නවනේ සාමාන්‍යයෙන් හැම කීයදකම දැන් අපි අත් කීයතක් ලී කපන කීයතක් ගත්තත් දැටි තියෙන්නේ ඉස්සරහා පැත්තට. අපි හොඳට බැලුවොත් දැටි දිහා දැටි මෙහෙම ඉස්සරහා පැත්තට ආනතියකින් තමයි පිහිටලා තියෙන්නේ. එතකොට අපි hacksaw blade එක අතර ගත්තාම අපි කපන්න ගත්තාම සමහරකට ඔයාලට කැපෙන්නේ නැහැ කියලා තේරෙන්න පුළුවන්. එතකොට බලන්න දැටි තියෙන්නේ ඉස්සරහටද පිටිපස්සටද කියලා. දැටි ඉස්සරහට තියෙන විදිහට මොකද අපි තල්ලු කරනකොට තමයි වැඩි බලයක් යෙදෙන්නේ කියත් පටිය මත. එතකොට තමයි ඉක්මනින් කැපෙන්නේ. එතකොට දැටි ඉස්සරහට තියෙන විදිහට දැත්ත උල පැත්ත ආනතිය ඉස්සරහා පැත්ත තියෙන විදිහට needle clamp එකේ උඩ තියලා ඔබට දැන් පේනවා මම කපන විදිහ. ඒ විදිහට කපාගෙන යන්න අතර අපහසුයි නම් රෙදි කෑල්ලකින් අල්ලගන්න needle clamp එක. සමහරක් වෙලාවට කෙනෙකුට මෙහෙම වෙන්නත් පුළුවන්. දැන් දැටි ඉස්සරහට තියලා කපන එක හරි ක්‍රමයේ වුණාට කෙනෙක් හුරු වෙලා තියෙන දැන් එක කාර්යයන් වලට කෙනෙක් යෙදෙනකොට හුරු වෙලා තියෙන තමන්ට හුරු වෙලා තියෙන විදිහවල් සහ තමන් කරන කාර්යයන් එක්ක ඉදිරියට තල්ලු කරනවාට වඩා හොඳින් පිටුපසට කියත්පටි අරගෙන එක පහසු වෙන්න පුළුවන් කෙනෙකුට. ඉතින් ඒ වගේ වෙලාවට කිසිම ගැටලුවක් නැහැ. මම වුණත් සමහරක් වෙලාවට එහෙම කරනවා. පැටලෙන වෙලාවට එහෙම ඉදිකට දැන් අපි කියත්පටියේ දැටි ඉස්සරහට තියෙන පැත්තට කප ඉඳලා පැටලෙන හැම වැඩි වෙනවා නම් මට අමාරුයි නම් ඒ වගේ වෙලාවට මම සමහරක් වෙලාවට දැටි පිටිපස්සට හිටින විදිහට කියත්පටිය දාලා කපනවා. ඒ වෙලාවට අපි හොඳ බරක් දාලා පිටිපස්සට අදින්න ඕනේ. දැටි ඉස්සරහට තියෙනවා නම් ඉස්සරහට තල්ලු කරනවා. ඒ වගේ පිටිපස්සට දාගෙන කැපෙන එකෙත් වරදක් නැහැ. හැබැයි එතකොට හොඳට පිටිපස්සට පහතට තද කරලා ලොකු බලයක් යොදලා පිටිපස්සට අදින්න ඕනේ. ඉතින් ඒ විදිහට පහසු විදිහට දෙපැත්ත කියත්පටිය මාරු කරත් කමක් නැහැ. පුළුවන් වෙලාවට දැටි ඉස්සරහට තියාගෙන හිමින් සැරේ මේක කපන්න. needle bar එක කියන්නේ ඉදිකටුව හවු වෙන ඉදිකටුව needle clamp එකෙන් හයි වෙන කූර තියෙනවානේ. ඒ කූරට හානියක් වෙන්නේ නැති විදිහට කපලා needle clamp එක ගලවලා අයින් කරලා අලුතෙන් needle clamp එකක් අරගෙන ඔබට බොහොම පහසුවෙන් මැෂින් එකට යොදන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මේක කපාගෙන යනකොට අමාරුයි මැද්ද හරිය වගේ යනකොට තවත් ටිකක් වැඩිපුර අමාරුයි වගේ දැනෙන්න පුළුවන්. වැඩේ අතාරින්න එපා. කාගේවත් උමනාව මේ උදව්වක් නැතුව ඔබට මේ වැඩේ බොහොම පහසුවෙන්
කරගන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ කඩේට ගිහිල්ලා මැෂින් එකේ තිබුණා වගේම ඒකට ගැළපෙන විදිහේ නීඩල් ක්ලෑම්ප් එකක් අරගෙන ඇවිල්ලා හයි කරගන්න එක විතරයි. මොන මැෂින් එකකට උනත් මේක ඒ විදිහමයි. සම්පූර්ණයෙන්ම කපන්න අවශ්‍යත් නැහැ. 3 කාලක් විතර කපලා ඉවරලා අඬුවෙන් අල්ලන්න. ස්ක්‍රූ පිනක් දාලා චුට්ටක් කැල කරලා බලන්න අනිවාර්යෙන් කැඩිලා කොටස් දෙක අහකට වෙන් වෙලා යනවා. ඒ තරම් ලොකු දෙයක් නෙමෙයි මේක. ඉවසීමෙන් වැඩ කරන්න පුළුවන් ඕනම කෙනෙකුට කරගන්න පුළුවන් දෙයක්. දැන් නීඩල් ක්ලෑම්ප් එකෙන් භාගයක් විතර කැපිලා තියෙන්නේ. ඉතින් අපිට සමහරක් වෙලාවට නීඩල් ක්ලෑම්ප් එකෙන් භාගයක් විතර කැපිලා තියෙන වෙලාවට දැන් අපිට නට් එක මේ පැත්තත් නැහැ. කැඩිලා සම්පූර්ණයෙන් අයින් වෙලා. ඉතින් අපිට මේක පරිස්සම් කරා කියලා පාවිච්චි කරන්න ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් අපිට ස්ක්‍රූ පිනක් දාලා පොඩ්ඩක් අල්ලලා බලන්න පුළුවන්. අඬුවෙන් අල්ලලා බලන්න පුළුවන්. කලින් ගොඩක් වෙලාවක අතුල් ඉන්න ඕනේ නැහැ. ඉතින් ඒ විදිහට බලලා කීප වාරක් බලනකොට සාමාන්‍යයෙන් 3 කාලක් විතර වගේ කැපෙනකොට නම් අඬුවෙන් හරි ස්ක්‍රූ පිනක් දාලා හරි අල්ලපු වෙලාවට මේක අනිවාර්යයෙන්ම ගැලවිලා යනවා. ඉතින් කරලා බලන්න. ඔබටත් මේක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් වැඩක්. අනිත් එක තමයි සමහරක් වෙලාවට මේක මෙතනින් දැන් මේ කැඩෙන හේතුව ගැනත් කියන්න ඕනේ. ඇත්තටම මේ ඉදිකටුව හද කරනකොට බර දාලා අඬු වලින් ස්ක්‍රූ වලින් අල්ලන්න ඕනේ නැහැ. නීඩල් ක්ලෑම්ප් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ තරම් ලොකු බරක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නීඩල් ක්ලෑම්ප් එක හදනකොට ඒ නිර්මාණය කරනකොට ඒ හැරන් තියෙන හැඩය තුලම ඉදිකටුව ගැලවෙන්නේ නැති වෙන්න හොඳට හේතු වෙලා නීඩල් බාර් එකට සවි වෙනවා. සාමාන්‍යයෙන් අපි අතින් යොදන්න පුළුවන් උපරිම බලය යොදුවට පස්සේ නීඩල් ක්ලෑම්ප් එක හිර වෙනවා. ඉතින් ඒකට ස්ක්‍රූ පිනියක් පාවිච්චි කරන්න උවමනා නැහැ. අඬුවක් පාවිච්චි කරන්න උවමනා නැහැ. සාමාන්‍යයෙන් ඔබේ අතින් ඔබට තද කරන්න පුළුවන් ප්‍රමාණය ඉදිකටුව තද කරාම හොඳටම ඇති. ගලවන්න ගියාම ගලවන්න බැරුව යන්නේ ආයුධ පාවිච්චි කරලා තද කරන නිසා. දැන් බලන්න මම මේක ස්ක්‍රූ පිනියක් දාලා පොඩ්ඩක් ඈඩ් කරනවා, ලිවර් කරනවා. එතකොට ඈඩ් වෙනවා. ඊට පස්සේ එහෙමත් අපිට කරගන්න බැරුණොත් ආයෙත් තව චුට්ටක් කපලා අපිට කිසිම ගැටලුවක් නැතුව අඬුවෙන් අල්ලලා මේක නවලා අයින් කරගන්න පුළුවන්. මෙතෙන්දී වැදගත්ම දේ තමයි අපි කඩේට ගිහිල්ලා නීඩල් ක්ලෑම්ප් එකක් මිලදී ගන්නකොට තමන්ගේ මැෂින් එක මොකක්ද කියන එක හරියටම දැනගෙන ඒකට හරියටම හරියන නීඩල් ක්ලෑම්ප් එක මිලදී ගන්න එක. ඉතින් කඩේට ගිහිල්ලා අපි අරකට අහවල් එක මෙහෙම කියලා කිව්වට කඩේ කෙනාට හරියටම තේරුමක් නැහැ. කඩේ වැඩ කරන කෙනාට මොකද්ද මැෂින් එක කියලා. ඒකින්ද හොඳට මැෂින් එකේ මොඩල් එක මැෂින් එකේ වර්ගය බලාගෙන යන්න. ගිහිල්ලා නීඩල් ක්ලෑම්ප් එකක් ඉල්ලගෙන ඇවිල්ලා තමන් අතේ නීඩල් ක්ලෑම්ප් එක තියාගෙන පටන් ගන්න. නීඩල් ක්ලෑම්ප් එක කපලා වැඩේ කරගන්න. ඉතින් ඕගලන්ට මේ වීඩියෝ එක වැඩක් වුණා කියලා හිතෙනවා නම් තව කෙනෙකුට මේ වීඩියෝ එක දකින්න වීඩියෝ එක ෂෙයා කරන්න. subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් මගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන්. අන්න නීඩල් ක්ලෑම්ප් එක කැපුණා. කැපිලා වැටුණා. කොටස් දෙකම වෙන් වුණා. දැන් ඔබට තියෙන්නේ මැෂින් එකට අලුත් නීඩල් ක්ලෑම්ප් එක අමුණා ගන්න එක විතරයි. මෙතෙන්දී නීඩල් බාර් එකට හානියක් කරගන්න නැතුව ක්ලෑම්ප් එක විතරක් කැපෙන විදිහට වැඩේ කරන්න. ඉතින් මං ගිහිල්ලා එන්න. ඔබ කොපමණ ප්‍රමාණයක් channel එකේ තියෙන වීඩියෝ ෂෙයා කරනවද, කමෙන්ට් කරනවද, ඔබ subscribe කරනවද, bell icon එක click කරනවද කියන එක මත තමයි මම තව ඉදිරියට මේ වගේ වීඩියෝ ඕගොල්ලෝ වෙනුවෙන් හදනවද කියන එක තීරණය වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ කැමති නම් ඉදිරියටත් මාන මැෂින් ගැන වීඩියෝ බලන්න කරුණා කරලා channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඕගොල්ලන්ට මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න, වීඩියෝ share කරන්න. එතකොට තමයි මේ වැඩේ මම ඉදිරියට කරගෙන යන්නේ. ඕගොල්ලෝ මට මේ සහයෝගය දැක්ුවේ නැත්නම් මට ඇත්තටම මේ වැඩේ කරගෙන යන්න කී තේරුමක් නැහැ. මම මේ වැඩේ නවත්තලා දානවා. ඉතින් සුබ දවසක්. මං ගිහිල්ලා එන්න.